අයිබෝන් හැමෝටම ICT and English with ධනුෂ්ක YouTube channel එකට ඔයාලව පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි Telegram app එක පාවිච්චි කරලා MCQ ප්‍රශ්නාවලියක් අපි quiz එකක් හදාගන්නේ කියලා. ඊට කලින් මම කොහොමද Telegram app එක පාවිච්චි කරලා quiz එකක් හදන්නේ කියලා ඔයාලට කියලා දුන්නා. ඒක පාවිච්චි කරලා අපිට options තුනක් තියෙනවා. හැබැයි අපි එතනදී ඉගෙන ගත්තේ පෝල් එකක් එකෙන් එකට හදන විදිහ. ඒතර මේ වීඩියෝ එකෙන් මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි මේ Telegram වල තියෙන quiz bot කියන එක පාවිච්චි කරලා අපිට අවශ්‍ය ඕනම ප්‍රශ්න ප්‍රමාණයක් quiz එකක් විදිහට එකපාර හදාගන්නේ කියලා. බලමු මේක කොහොමද කරන්නේ කියලා. ඒතර app එක open කරගන්න. හොඳයි. අපි දැන් බලමු කොහොමද අපි quiz bot එකෙන් MCQ ප්‍රශ්නාවලියක් හදාගන්නේ කියලා. ඒකට ඔයාලා Telegram එකේ මෙතන search කරන bar එක තියෙනවා. එතන quiz කියලා ගහුවම මේ විදිහේ quiz bot කියලා එනවා. quiz bot කියලා ගහුවමත් එනවා. ඒක උඩ මේ විදිහේ click කරන්න. click කරාම what can this bot do කියලා මෙතන විස්තරයක් එනවා. right? එතකොට අපිට මේක කියලා දෙනවා if somebody sent you a quiz link and you got here tap start to begin. ඒකට කවුරු හරි අපිට bot එකක් එවුවොත් එහෙම මේ quiz bot එකට තමයි ඒක මේවා වෙන්නේ. ඒතර අපිට පුළුවන් මෙතනින් ඒක ස්ටාර්ට් කරලා පටන් ගන්න. right? ඒතර මේක පාවිච්චි කරලා අපිට පුළුවන් quizzes හදන්න. විශේෂත්වය තමයි අපිට this bot can help you create quizzes with several multiple choice questions. අපිට කීපයක් හදන්න පුළුවන්. Also you can add extra media or text to questions set a time limit. ඊළඟ වැදගත් කාරණේ තමයි අපිට පුළුවන් මේක අපි අර Google Forms වල timer එකක් දැම්මා වගේ අපි මේ හදන ප්‍රශ්නාවලියට time limit එකක් දෙන්න. right? එතකොට අපි මේක හදලා ඉවර වුණාට පස්සේ අපිට පුළුවන් මේක share කරගන්න අනෙත් අපේ Telegram group එක. right? ඒ වගේම තමයි අපිට පුළුවන් invite users to answer the questions individually in the chat with the bot. bot එක පාවිච්චි කරලා අපිට එක එක්කිනාට වෙනම link එකේ යවලත් එයාලට answers දෙන්න කියලා කියන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද මේ quiz bot එක පාවිච්චි කරන්නේ කියලා. ඒතර ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ මෙතන start කියන තැන press කරන්න ඕනේ. එතකොට message එකක් එනවා. right? This bot will help you create a quiz with a series of multiple choice questions කියලා. එතකොට create new quiz කියන එක දෙන්න. එතකොට let's create a new quiz. First send me the title of your quiz කියලා. මම මෙතන දෙනවා සාමාන්‍ය දැනීම කියලා general knowledge කියන එක. මම සිංහලෙන් type කරලා පෙන්නන්නම් ඔයාලට. right? මම වරහන් ඇතුලේ පාවිච්චි කරනවා general knowledge කියන එක. right? ඒක ඉංග්‍රීසි වලින්. ඒතර අපිට ඕනම language එකක් පාවිච්චි කරන්න පුළුවන්. right? හොඳයි මම දැන් සාමාන්‍ය දැනීම general knowledge කියලා දැන් මගේ quiz එකේ දැන් මේකේ මුල තියෙන ඕනේ topic එකක්. ඒ topic එක හදාගෙන තියෙනවා. හොඳයි ඊට පස්සේ දැන් මෙතන අපි message එක send කරනවා වගේ icon එක තියෙනවා. ඒක click කරා. click කරාම good now send me a description of your quiz. This is optional කියලා තියෙනවා. දැන් ඕනනම් අපිට මේ සාමාන්‍ය දැනීම කියලා මම මේක හැදුවේ. අපිට පුළුවන් අපි මේ හදන quiz එක මොනවා සම්බන්ධයෙන් දෙන්නේ කියලා අපිට ඕනනම් description එකක් දාන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට අපි subject එකකට ගත්තොත් මම networking කියලා දැම්මොත් ඒතර networking එකේ මොන part එකද? right? අපි තාර්කික ద్వාර කියලා ගත්තොත් තාර්කික ద్వාර වල මොන part එකද? අපි english එකක් ගත්තොත් අපි කිව්වොත් prepositions කියලා ඒකේ මොන part එකද? nouns කිව්වොත් මොන කොටසින්ද එන්නේ? right? ඒ විදිහට අපිට පුළුවන් මෙතන description එකක් දාන්න. right? කැමති නම් දාන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මේක skip කරන්න පුළුවන්. මම skip කියන එක දෙනවා. ඊට පස්සේ good. Now send me a poll with your first question. Alternatively, you can send me a message with text or media that will be shown before this question. Warning, this bot can't create anonymous polls. User in groups will see votes from other members. right? ඒකත් මතක තියාගන්න ඕනේ. අපි මෙතනදී this bot can't create anonymous polls. User in groups will see votes from other members. අනිත් කට්ටිය vote කරේ මොකටද කියලා මේකේ මේවා කරන්න පුළුවන්. අර anonymous polls හදන්න
බෑ බොට් එකේ. right? ඒකත් මතක තියාගන්න. දැන් මම ඔන්න ප්‍රශ්නයක් හදන්න යනවා. right? ඔන්න මම create question කියන තැනට යනවා. ඔන්න මම පළවෙනි ප්‍රශ්නේ දෙනවා. ශ්‍රී ලංකාවේ දිගම ගඟ කුමක්ද කියලා ඔන්න ප්‍රශ්නයක් මම හැදුවා. right? මම මේකේ ශ්‍රී ලංකාවේ කියන කෑල්ල මම කොපි කරගන්නවා. මොකද මම ඊළඟේ වරදිත් ඒක පාවිච්චි කරන නිසා. ඊට පස්සේ එන්න ආන්සර්ස් අහනවා. අපිට පුළුවන් ආන්සර්ස් ටික දෙන්න. මම මෙතන දෙනවා කැලණි add an option කියන තැන ක්ලික් කරලා තව ප්‍රශ්නයක් අපිට ආන්සර් එකක් ඇඩ් කරන්න පුළුවන්. වලවේ මහවැලි කළු. මැණික්. හරි. ඊට පස්සේ මෙතනදී අපි correct answer එක select කරන්න ඕනේ. right? දැන් correct answer එක මහවැලි. ඔන්න මම මහවැලි select කරා. right? දැන් මෙතන create කියන තැන click කරනවා. now එක ප්‍රශ්නයක් අපේ හැදිලා තියෙන්නේ good your quiz සාමාන්‍ය දැනීම. general knowledge now has one question. if you made a mistake in the question you can go back by sending undo. මේ undo කියන තැන click කරලා අපිට පුළුවන් මොකක් හරි අපේ වැරද්දක් වුණා නම් ඒක අපිට නිවැරදි කරගන්න. now send the next question or some text or media that will be shown before it කියලා ප්‍රශ්නෙට කලින් අපිට මොනවා හරි image එකක් ඒ වගේම වීඩියෝ එකක් වුණත් පුළුවන් අපිට ඇඩ් කරන්න. ඒක අපි මෙතනදී ඇඩ් කරන්න ඕනේ. ඊට පස්සේ පුළුවන් අපිට ප්‍රශ්නේ මේවා කරන්න. right? දැන් මම එහෙම කරන්නේ නැහැ. මම මේකක් කරලා පෙන්නන්නම්. දැන් මම තව ප්‍රශ්නයක් හදනවා. right? ශ්‍රී ලංකාවේ උසම කන්ද කුමක්ද? එතකොට දෙවෙනි ප්‍රශ්නේ මගේ මම ආන්සර්ස් ටික දානවා. නමුනුකුල පිදුරු තලාගල රිටිගල සමනල කියලා. right? ඊට පස්සේ මේකෙත් හරි ආන්සර් එක මම පිදුරු තලාගල කියන එක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ right create කියන තැන ක්ලික් කරනවා. ඔන්න දැන් ඊළඟ ප්‍රශ්නෙත් හැදුනා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනදී මම කිව්වා ඔයාලට අපිට image එකක් හරි මොකක් හරි attach කරන්න පුළුවන් කියලා. ඔයාලට පුළුවන් මෙතනින් attachment එකට ගිහිල්ලා right ඔයාලගේ තියෙන ෆොටෝ එකක් හරි ඊට අමතරව ඒ වෙලාවේ ෆොටෝ එකක් ගහලා හරි තියෙන දෙයක් ඇඩ් කරලා ප්‍රශ්නයක් හදන්න. right? ඒකත් ඔයාලා කරලා බලන්න. ඊට පස්සේ අපිට පුළුවන් image එකක් වගේ දාලා ඒ image එකෙන් ප්‍රශ්නයක් අහන්න. right? හරි. මම තව ප්‍රශ්නයක් හදනවා මේකේ. ශ්‍රී ලංකාවේ ජාතික ක්‍රීඩාව කුමක්ද? ක්‍රීඩාව කුමක්ද? එතනත් මම ආන්සර්ස් ටිකක් දෙනවා. එල්ලේ ක්‍රිකට් ඊළඟට අත්පන්දු. ඊට පස්සේ තව එකක් මම දෙනවා නෙට් බෝල් කියලා. right? දැන් මම මේකේ හරි ආන්සර් එක සිලෙක්ට් කරනවා. වොලිබෝල් කියලානේ අපි සාමාන්‍යයෙන් කියන්නේ අත්පන්දු. right? great. දැන් ඔන්න ආන්සර් questions තුනක් මම හදලා තිනවා. මේ විදිහට අපිට පුළුවන් questions add කර කර යන්න ඉස්සරහට. right? දැන් මම තුනක් හැදුවේ ඔයාලට පෙන්වන්න ඕනේ හින්දා. දැන් ඔයාලා ප්‍රශ්න 10ක් අවශ්‍ය ඕනම ප්‍රමාණයක් හදන්න පුළුවන්. ඒ විදිහට මම දැන් මේක ඉවර කරන්න යන්නේ. ඒතකොට message එකක් තියෙනවා. හැම වෙලාවෙම මේක එනවා. when done simply send done to finish creating the quiz කියලා. එහෙනම් මම දැන් මෙතන done කියන තැන ක්ලික් කරනවා. right? එතකොට තමයි අහන්නේ time limit එකක්.
right? Please set a time limit for questions in groups. The bot will send the next question as soon as this time is up. වෙලාව ඉවර වුණාම ඊළඟ ප්‍රශ්නේ bot එකෙන් automatically දෙනවා, right? So we recommended using longer timers only if your quiz involves complex problems like maths, right? For most trivia like quizzes, 10 to 30 seconds are more than enough, right? ගොඩක් වෙලාවට අපි කියන්නේ ප්‍රශ්න සංකීර්ණ නම් අපිට දිග වෙලාවක් දෙන්න පුළුවන්. අපි මේකෙදි එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සාමාන්‍ය දෙන්න ඕනි 10ත් 30ත් අතර තප්පර. මම මේකේ දෙනවා 15 seconds කියන එක, right? එක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරාට පස්සේ ෂෆල් කරන්න ඕනේ දහන ක්වෙස්චන් නෝඩ් එක ආන්සර් ඔප්ෂන් එක එක එක්කෙනාට ඕනනම් මේකේ පුළුවන් ප්‍රශ්න විතරක් ෂෆල් කරන්න. දැන් ওই ප්‍රශ්නේ තිබ්බනේ අපේ Google Forms හදද්දි ප්‍රශ්නයක් තිබ්බා. ඔක්කොම ෂෆල් වෙනවා. දැන් මේකෙදි ඒක මේවා කරන්න පුළුවන්. ෂෆල් ඕල් කියලා තියෙනවා, නෝ ෂෆල් කියලා තියෙනවා. ආන්සර්ස් විතරක් ෂෆල් කරන්න පුළුවන්. ඕනනම් ක්වෙස්චන්ස් ටික ෂෆල් කරන්න පුළුවන්. දැන් මම මේකේ මොකක්වත් කරන්නේ ඔයාලා කරලා බලන්න. එතනින් ඔයාලට කැමති ඔප්ෂන් එකක් දාන්න පුළුවන්. මම නෝ ෂෆල් කියලා දෙනවා. right? හොඳයි. එතකොට මේ ඔප්ෂන් හතරෙන් කැමති එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතන දෙනවා only answers කියලා ෂෆල් කරන එකේ, right? එතකොට quiz created කියලා එනවා. මතක තියාගන්න අපි no shuffle කියලා එක දුන්නාම ගොඩක් වෙලාවට ඒක create වෙන්නේ නැහැ. ඒකින්ද ඔයාලා කැමති option එකක් දෙන්න එතනින්, right? දැන් මම කලින් කරાવી. හොඳයි, දැන් අපේ quiz එක create වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා quiz created කියලා. දැන් සාමාන්‍ය දැනීම general knowledge කවුරුත් answers දීලා නැහැ. start this quiz කියලා තියෙනවා, start quiz in group කියලා තියෙනවා, share quiz කියලා තියෙනවා, edit කරන්න පුළුවන් quiz එක. quiz එක අපේ stats දැනට කරලා තියෙන බලන්න පුළුවන්. කවුරුත් තාම කරලා නැහැ. මම මේක group එකට දැන් share කරනවා. start quiz in group කියන එක, right? මෙතන arrow එක තියෙනවා, arrow එක උඩ click කරන්න. ඊට පස්සේ forward කියන message එක එනවා. මම මේක ඊට පස්සේ මම හදලා තියෙන group එකකට මේ විදිය share කරනවා, right? එතකොට මෙතන external sharing link කියලා තියෙනවා. ඒ link එක පාවිච්චි කරලා share කරන්න. හොඳයි. දැන් මම ඔයාලට පෙන්නුවා කොහොමද අපි group එකකට share කරන්නේ කියලා. ඒ link එක තමයි කලින් අතනක් තිබි external sharing link කියලා. ඒක පාවිච්චි කරලා අපිට පුළුවන් මේක share කරන්න. දැන් මේක පුළුවන් අපිට කරලා බලන්න, right? මෙතන තියෙනවා start this quiz කියලා. ඒක උඩ click කරන්න. එතකොට message එකක් එනවා get ready for the quiz සාමාන්‍ය දැනීම general knowledge I am ready කියලා තියෙනවා. I am ready කියන උඩ click කරන්න. click කරාම මේ විදිහනවා ready set go කියලා, right? ඊට පස්සේ ඔන්න පළවෙනි ප්‍රශ්නේ එනවා ලංකාවේ දිගම ගඟ කුමක්ද? මම හරි උත්තර select කරන්නේ හැම එකේම. right? ඒතර මේ විදිය වැටෙනවා. උසම කන්ද පිදුරු තලාගල, right? මම ඊළඟ එක වරද්දන්න. ඔයාලට ඒකත් පෙන්වන්න ඕන හින්දා ජාතික ක්‍රීඩාව කුමක්ද? මම දැන් ගොඩක් කට්ටිය ප්‍රසිද්ධින්ද ක්‍රිකට් කියලා හිතන්නේ නේ. උනට අත්පන්දු. මම ක්‍රිකට් කියලා දෙන්නම්. ඔන්න එකක් වැරදුනා. ඊට පස්සේ ඔන්න correct answers පෙන්නනවා, wrong answers පෙන්නනවා, තප්පර කීයක් ගියාද කියලා පෙන්නනවා, right? එතකොට 18.3 seconds වලින් මම මේව කරලා තියෙනවා, right? ඒතකොට ඔයාලට පුළුවන් මේක ස්ටුඩන්ට් ලත් එක්ක කරලා බලන්න. මෙතන අපිට ආයෙ පුළුවන් try කරන්න. ආයෙ quiz එක group එකේ මේව කරන්න පුළුවන්. ආයෙ share කරන්න පුළුවන් මෙතනින්, right? ඒතර මම හිතනවා ඔයාලට කොහොමද Telegram වල quiz bot එකේ quiz එකක් හදන්නේ timer එකක් එක්ක කියලා පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් හැමෝටම ආරාධනා කරනවා මේක කරලා බලන්න, try කරන්න. මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් comment එකක් දාලා ඒ ගැන අහන්න. මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න ICT and English with Danushka YouTube channel එක subscribe කරන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා.